අද වීඩියෝ එකෙන් අපි බලමු අපේ ග්‍රැජුවේෂන් උත්සවය. Wijewardena MD PhD. අපේ සෙෂන් එක තිබ්බේ උදේම. සෙනෙට් බිල්ඩින් එකේ ඉඳන් මේ විදිහට ලස්සනට පොලිමට අපිව ජිම්නේසියම් එකට එක්කන් ගියා. මට හොඳ වෙලාවට එදා සෙට් වුණේ මගේ යාළුවෙක්මයි එහාර කියලා. අපි දෙන්නා කියව කියව යනවා නිකන්. මේ ඉස්සරහ මාර ලස්සනයි. ඒ වගේම ඇතුළට යන ටිකත් හරිම ලස්සනට තිබ්බා. මට ඒ ටික ගන්න බැරි වුණා හැබැයි. සෙෂන් එක 8:30 ඉඳන් 12 විතර වෙනකන් තිබ්බා. ඔව්. Kularatne DRWSSB. මේ මම උපාධිය ගන්නවා. MD PhD. JMG. උපාධි උත්සවය YouTube එකේ ලයිව් දීලා තිබ්බා. මේක අපේ නංගි රෙකෝඩ් කරේ. Wijewardena MD. කොහොම හරි මේ ළමයා එදත් පරක්කු වුණානේ. ඔයාලා දන්නවද මේ ගසේ මොනවද තියෙන්නේ කියලා? මේ බලන්නකෝ. හරියටම දවල් 12ට විතර සෙෂන් එක ඉවර වුණා. මේ ඉන්නේ මගේ හොඳම යාළුවා. මං එයාට හරිම ආදරේ. මේ වීඩියෝ එක ඔයාලා කලින් දකින්න ඇති. මේ මං එයාට තෑග්ගක් දෙනවා, එයාත් මට තෑග්ගක් දෙනවා. ඒ මූමන්ට් එක හරිම ලස්සනයි. අපි දෙන්නා ඒක මාර ආසයි වීඩියෝ එකට. අදටත් මාර ආසාවෙන් බලනවා. ගොඩාක් කට්ටිය කමෙන්ට් දාලා තිබ්බා හරිම සතුටුයි. බලන්නකෝ අපේ අම්මගේ හිනාව. ගොඩාක් කට්ටිය අපේ අම්මා ගැන කියලා තිබ්බා, අපි ගැන කියලා තිබ්බා. හැබැයි අපි කපල් එකක් නෙමෙයි. මේ බලන්නකෝ අපි දෙන්නා. හරිම ලස්සනයි. හරිම සතුටුයි දකිද්දි. අපි උපාධිය ගත්තනේ. ඔයාලා දන්නවද මට අම්මලා තුන්දෙනෙක් ඉන්නවා. කොහොම හරි එක අම්මෙක්ට එන්න බැරි වුණා. එදා ඇත්තටම ගොඩාක් සතුටු දවසක්. එදා ගොඩක් බිසි නිසා මට යාළුවොත් එක්ක ගොඩක් ෆොටෝ ගන්න බැරි වුණා. මේ ඉන්නේ අනිත් අම්මයි තාත්තයි. ඊට පස්සේ අපි ලන්ච් එක ගත්තා. ඊට පස්සේ අපි නුවරට ගිහිල්ලා අම්මයි තාත්තයි බස් එකට දාලා අපිත් බස් එකේ ගෙදර ආවා..